ඔව්, අප ආයතනය විසින් මොබයිල් හවුස් එළි දක්වලා තියෙනවා. මේ මොබයිල් හවුස් එකිනෙකට වෙනස්. ඒ වගේම මේ මොබයිල් හවුස් වර්ග තුනක් තියෙනවා. එකක් ස්මෝල්, මීඩියම්, ලාජ් කියලා. ස්මෝල් කියන්නේ ඇත්ත වශයෙන්ම වර්ග අඩි 200කට ගැලපෙන මොබයිල් හවුස් එකක්. වර්ග 12න්ම ස්මෝල් වර්ග 12ක් තියෙනවා. ඒ වගේම මීඩියම් කියන්නේ වර්ග අඩි 350ක පමණ මොබයිල් හවුස් එකකට. මේ මොබයිල් හවුස් එක වර්ග 12ම තියෙනවා. ලාජ් එක වර්ග අඩි 500ක විතර ප්‍රමාණයක්. මේකෙදි කැරවෑන් කියන වර්ගය හැරෙන්න අනිත් මොබයිල් හවුස් ටික තියෙනවා. අපි ගත්තොත් ස්මෝල් මොබයිල් හවුස් එකක් ගත්තොත් මේක බෙඩ් එකක්, පැන්ට්‍රි එකක්, වොෂ්රූම් එකක් වගේ දෙකක් ඉන්ක්ලූඩ්. ඒ වගේම මේකේ AC එකක් ඉන්ක්ලූඩ්. ඒ වගේම මීඩියම් එකේදී ගත්තොත් එහෙම බෙඩ් එකක්, වොෂ්රූම් එකක්, පැන්ට්‍රි එකක්, ලිවින් ඒරියා එකක් ඇතුළත්. ලාජ් එකක් ගත්තොත් එහෙම රූම්ස් දෙකක් එනවා, ලිවින් ඒරියා එකක් එනවා, පැන්ට්‍රි ඒරියා එකක් එනවා. ඒ වගේම මේක ඉතා සැප පහසුවකට පවුලකට 6 දෙනෙකුට නම් ජීවත් වෙන්න පුළුවන්කමක් තියෙනවා. මේක ඇත්ත වශයෙන්ම AC කරපු සම්පූර්ණ කම්ප්ලීට් සුපරිභෝගී තත්ත්වයට හදපු ඒවා තමයි තියෙන්නේ. ඔබට අවශ්‍ය ඕනම වර්ගයකින් අපිට ඒක නිර්මාණය කරලා දෙන්න පුළුවන්කමක් තියෙනවා.